මේ තියෙන්නේ මාස්ටර් ප්‍රීමියම් බ්‍රෑන්ඩ් එකෙන් ගහන MS 317 rechargeable LED torch එක. ඉතින් මේ ටෝච් එකේ අන්තර්ගත වෙන්නේ what 3ක එළියක් තියෙන LED bulb එකක්. What 3ක් වුණාට මේකත් අපේ ගෙදර පාවිච්චියට සුපිරි එළියක් තියෙන ටෝච් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ ටෝච් එකේ ස්පෙසිෆිකේෂන්ස් මේ පෙට්ටියේ පැත්තකින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ටෝච් එකටත් මාස 6ක වගකීම් කාලයක් තියෙනවා. ඉතින් මේ ටෝච් එක චාර්ජ් කරන්න මේ විදිහේ AC විදුලියට සම්බන්ධ කරන්න පුළුවන් වයරයක් එනවා. ඉතින් මේ වයරය පුළුවන් අපිට මේ ටෝච් එකට සම්බන්ධ කරලා පහසුවෙන් චාර්ජ් කරගන්න. එතකොට මේ ටෝච් එකේ බැටරිය ගැන කතා කරොත් එහෙම මේකේ තියෙන්නේ මිලි ඇම්පියර් 780ක ලෙඩ් ඇසිඩ් බැටරි එක. ඒ වගේම අපිට මේ ටෝච් එක ආරෝපණය කරන්න පැය 12ක් 14ක් වගේ කාලයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ටෝච් එකෙත් අපිට ලයිට් මෝඩ් දෙකක් බලා ගන්න පුළුවන් උපරිම එළිය සහ අවම එළිය වශයෙන්. ඔයාලටත් පුළුවන් මේ ටෝච් එක දවස් 3කින් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න ප්‍රවාහනය 100%ක්ම නොමිලේ. ඒ වගේම ඔයාලට භාණ්ඩය ලැබුණට පස්සේ මුදලින් ගෙවලා ගන්නත් පුළුවන්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ තිරේ දාලා තියෙන WhatsApp අංකයට පණිවිඩයක් යොමු කරන්න. එහෙම නැත්නම් මේ පහළ දාලා තියෙන වෙබ්සයිට් ලින්ක් එකට ගිහිල්ලා වුණත් ඔයාලට මේක ඇලොං කරලා ගන්න පුළුවන්.